Hi guys, මම ජීවන්ත ඔයාලා සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ UI UX design පිළිබඳව. ඉතින් මේක වීඩියෝ සීරීස් එකක් විදිහට දිගටම කරගෙන යන්න බලාපොරොත්තු වෙනවා මම. ඉතින් mainly මේ YouTube channel එකෙන් මම ඔයාලට කියන්න බලාපොරොත්තු වෙන්නේ software engineering, UI UX designing, web development, product review, technology related tips and tricks සහ e-money සම්බන්ධ වීඩියෝස් දිගටම කියන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයාලා මේ ටොපික් වලට රිලේටඩ් නම් අනිවාර්යයෙන්ම මගේ YouTube channel එක subscribe කරලා තියාගන්න මතක් කරලා. එහෙනම් අපි වැඩි කතා නැතුව යමු මොනවද මේ UI UX designing කියන්නේ කියලා බලන්න. හරි. මුලින්ම අපි බලමු මොකක්ද මේ UI UX කියන වචන දෙකේ තේරුම. UI කියන්නේ user interface. ඒ වගේම UX කියන්නේ user experience. user interface එකක් කියන්නේ මොකක්ද? user interface එකක් කියන්නේ උදාහරණයක් විදිහට අපි app එකක් ගත්තොත් එහෙම නැත්නම් website එකක් ගත්තොත් ඒකදී user කෙනෙක් විදිහට user perspective එකෙන් මොනවද අපිට display වෙන්නේ? ඔයාගේ phone එකේ හරි එහෙම නැත්නම් laptop එකේ ඔයා බලන device එකේ මොනවද display වෙන්නේ කියන එක තමයි user interface එක කියන එක ගැන සරලව අදහසක් කිව්වොත් එහෙම. උදාහරණයක් විදිහට අපි ගමු WhatsApp app එක. ඉතින් WhatsApp app එක ගත්තට පස්සේ අපිට බලා ගන්න පුළුවන් ඒකේ විවිධ වර්ගයේ tabs තියෙනවා. එතකොට ඒකේ logo එකක් තියෙනවා. ඒ වගේම tabs වෙන් කරලා තියෙනවා පහලින් බලා ගන්න පුළුවන් chat තියෙනවා. ඊට පස්සේ updates තියෙනවා. ඒ වගේම calls කියලා වෙනම tab එකක් තියෙනවා. ඉතින් මේවත් user interface එකේ අපිට බලා ගන්න පුළුවන් ප්‍රධාන දේවල්. ඉතින් ඕනම app එකක මෙන්න මේ වගේ තියෙන elements වලට එහෙම නැත්නම් screen එකේ ඔයාලට පේන්න තියෙන දේ තමයි සරලවම user interface එක කියලා අපිට සලකන්න පුළුවන් වෙන්නේ. හරි. අපි ඊළඟට බලමු මොනවද හොඳ UI එකක තියෙන characteristics කියලා. පළවෙනි එක තමයි minimalistic. Minimalistic කියන්නේ අපි කරන design එක minimal විදිහට. ඒ කියන්නේ නැත්තම් minimal designs කියලා අපි කියනවා. ඔයා design කරන page එක ගොඩක් busy background එකක් කරගන්න නැතුව අපිට අත්‍යවශ්‍යම element use කරලා හරි ලස්සන minimal design එකකට design කරන එකට තමයි අපි minimalistic කියන්නේ. ඊට දෙවෙනි එක තමයි responsive. Responsive කියන එකේ meaning එක තමයි design කරන web එකක design කරනවා නම් ඒ web එකට design කරපු එක ඒක mobile phone user කෙනෙක්ටත් බලන්න පුළුවන් වෙන්න ඕනේ. tab user කෙනෙක්ටත් බලන්න පුළුවන් වෙන්න ඕනේ. ඒ වගේම ඊට වඩා ලොකු screen එක බලනවා නම් ඒ අදාළ screen size වලට එද්දී ඒ design එක responsive වෙන්න ඕන. ඔයාලට මේ experience එක හොඳට ඇති. සමහර website විවිධ වර්ගයේ devices වලින් බලනකොට අපිට බලන්න පුළුවන් ඒ වගේ එලිමන්ට් එහෙම ඇද වෙලා ටයිපෝග්‍රැෆි වෙන කොහෙවත් ගිහිල්ලා බටන්ස් වෙන කොහෙවත් ගිහිල්ලා සමහර ඒවා ඕවර්ලැප් වෙලා අන්න ඒ විදිහට ඩිසයින් එක අවුල් වෙලා තියෙන ගතියක්වත් දැකලා ඇති. ඉතින් එහෙම නොවෙන්න අපිට ඩිසයින් එක ඩිසයින් කරන්න ඕන විවිධ වර්ගයේ ඩිවයිසස් වලදී කොහොමද අපි කොයි විදිහටද මේ ඩිසයින් එක එහෙම නැත්නම් වගේ ඇප් එක එහෙම නැත්නම් වෙබ් පේජ් එක කොහොමද ඩිස්ප්ලේ වෙන්න ඕනේ කියලා අපි ඒක රෙස්පොන්සිව් විදිහට ඩිසයින් කරන්න ඕන. හරි. තුන්වෙනි එක තමයි consistent. consistent කියන්නේ ඔයාගේ මුළු ඇප් එක පුරාම ස්ටාර්ට් එකේ ඉඳලා එන්ඩ් එක වෙනකම්ම ඔයාගේ ස්ක්‍රීන් අතර එකම විදිහේ ඩිසයින් එකක් තියෙන්න ඕන. එකම විදිහේ ඩිසයින් එකක් කියන එකෙන් මම අදහස් කරේ ඔයා යූස් කරන කලර්ස්, ඔයා යූස් කරන ටෙක්ස්ට් ස්ටයිල්ස්, බටන් වල කලර්ස්, බටන් ස්ටයිල් එක අනේ වගේ දේවල් එක විදිහකටම ඇප් එක පුරාම තියෙන්න ඕනේ. කියන්නේ ඔයාත් එක ස්ක්‍රීන් එකක ඉඳලා තව ස්ක්‍රීන් එකට යනකොට පළවෙනි ස්ක්‍රීන් එකට වඩා හාත්පසින්ම වෙනස් ස්ක්‍රීන් එකක් යූසර්ට දුන්නොත් එහෙම එයා ඇත්තට මෙතනදී කන්ෆියුස් වෙනවා ඔයාගේ ඇප් එක ගැන. ඒ නිසා මේ ඒ කන්සිස්ටන්සි එක මුළු ඇප් එක පුරාම තියෙන්න ඕන කියලා තමයි මේ කියන්නේ. හතරවෙනි එක තමයි ෆැමිලියර්. ෆැමිලියර් කියන්නේ අපේ යූසර්ට අපි ඩිසයින් කරන ඇප් එක එයාට ගොඩක් ෆැමිලියර් වෙන්න ඕනේ. කියන්නේ එයාට නිකන් අර ආගන්තුක ගතියක් තියෙන්න බෑ. ඒ ඇප් එක නිකන් යූස් කරන්න ආස හිතෙන විදිහට සහ එයාට නිකන් සමීපයි වගේ. කියන්නේ එයා වෙනත් ඇප් යූස් කරනකොට තියෙන ෆීලිං එකම එයාට ඒ කියන්නේ කිසි අමාරු ගතියක් නැතුව යූස් කරන්න පුළුවන් වෙන්න ඕනේ කියන වගේ අදහසක් තමයි මේ ෆැමිලි කියන එකෙන් අපි අදහස් කරන්නේ. ඉතින් මේ හතර විතරක් නෙවෙයි මම මේ ප්‍රධාන හතරක් වගේ තමයි ඔයාලත් එක්ක මේ ගැන කතා කරේ. තව ගොඩක් දේවල් තියෙනවා. ඔයාලට Google එකේ ගිහලා සර්ච් කරලා බලන්න පුළුවන්. මම මේ හතරක් විතරක් අරගෙන ඔයාලට පොඩ්ඩක් එක්ස්ප්ලেইন කරලා දුන්නා. හරි අපි ඊළඟට බලමු UX වල characteristics මොනවද කියලා. UX වල characteristics වෙන්නේ usable, useful, equitable, enjoyable. හරි. පළවෙනි එක තමයි usable කියන එක. යූසබල් කියන්නේ යූසර්ට මේ අපි හදන ඇප් එක
කොයිතරම් දුරට එයාට ෆීල් වෙනවද එහෙම නැත්නම් එයාට කොයිතරම් දුරට මේක කරන්න පහසුයිද කියන එක තමයි මේකදී අපි මීනින් කරන්නේ. ඉතින් මේ කොච්චර හොඳ ඇප් එකක් වුණත් වැඩක් නෑ අපිට අපේ යූසර්ට මේක යූස් කරගන්න තේරෙන්නේ නැත්නම් එහෙම නැත්නම් මේක යූස් කරන සිස්ටම් එක යාට අවුල් නම් ඉතින් අපිට ඒක ෆ්‍රන්ට් එන්ඩ් එක කරා එහෙම නැත්නම් අපි ඩිසයින් එක UI ඩිසයින් එක කරා යාට සරල කරලා යූස් කරන්න පහසු වෙන විදිහට මේක අපිට ඩිසයින් කරලා දෙන්න බැරි නම් අපේ UI එකෙන් ඇත්තටම වැඩක් වෙන්නේ නැහැ. ඉතින් ඊළඟ එක තමයි යූස්ෆුල් කියන්නේ. යූස්ෆුල් කියන එකේ මීනින් කරන්නේ සාමාන්‍යයෙන් අපි හදන ඇප් එකේ ඕවරෝල් එන්ඩ් යූසර්ට මේක කොච්චර යූස්ෆුල්ද කියන එක. අපි කොච්චර හොඳ ඇප් එකක් හැදුවත් කොච්චර හොඳ බෑක් එන්ඩ් එකක් තිබ්බත් කොච්චර හොඳ ඩිසයින් එකක් තිබ්බත් වැඩක් නැහැ. ඇත්තටම මේක අපි හදන ඇප් එක යූසර්ට මේක යූස්ෆුල් නැත්තම් එහෙම නැත්තම් යූසර් මේක කොච්චර වැදගත්ද කියන එක මත තමයි මේක ඩිපෙන්ඩ් වෙන්නේ. තුන්වෙනි කාරණාව තමයි ඉක්විටබල් කියන්නේ. ඉක්විටබල් කියන එකේ තේරුම තමයි ඕනම යූසර් කෙනෙක්ට ඔයා හදන ඇප් එක යූස් කරන්න පුළුවන් වෙනවා. ඒ කියන්නේ ඔයා හිතන්නකෝ ඔයා ලංකාවේ ඇප් එක හදනවා. එතකොට පිටරට යූසර් කෙනෙක්ටත් මේක තේරුම් අරගෙන එයාට මේක පාවිච්චි කරන්න පුළුවන් වෙන්න ඕනේ. ඒ වගේම තමයි ටෙක්නොලොජි එක අතින් එහෙම නැත්නම් එයාලගේ දැනුම අතින් අඩු ලෙවල් එකක ඉන්න කට්ටියත් මොබයිල් ෆෝන් යූස් කරනවා. එතකොට ඒ අයටත් මේ ඇප් එක යූස් කරන්න පුළුවන් වෙන්න ඕන. ඒගොල්ලොන්ටත් මේක පහසුවෙන් හසුරවන්න පුළුවන් වෙන්න ඕන. අන්න ඒ වගේ මීනින් එකක් තමයි මේ ඉක්විටබල් කියන එකෙන් අදහස් කරන්නේ. ඉතින් අවසාන එක එන්ජොයබල් කියන එකෙන් මීනින් එක තමයි ඉතින් අන්තිමට යූසර්ට මේකෙන් සැටිස්ෆැක්ෂන් එකක් ඇති වෙන්න ඕන. ඒ වගේම එයා මේ ඇප් එක යූස් කරනකොට බෝරින් වෙන්නේ නැතුව එයාට එන්ජොයි කරන ගමන් ඒකේ පොඩි ඇනිමේෂන් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් කලර්ස් වලින් වෙන්න පුළුවන්, ටයිපෝග්‍රැෆි වලින් අන්න ඒ වගේ දේවල් වලින් එයාට බෝරින් ෆීලිං එකක් දෙන්නේ නැතුව එයාව සතුටු කරන විදිහට අපේ ඇප් එක අපිට ඩිසයින් කරන්න පුළුවන්. ඉතින් UX වලත් තව කැරක්ටරිස්ටික්ස් ඕන තරම් තියෙනවා. මම ප්‍රධානම ටිකක් අරගෙන තමයි ඔයගලන්ට එක්ස්ප්ලেইন කරේ. හරි, අපි දැන් බේසික් අයිඩියා එකක් ගත්තා. UI UX කියන්නේ මොනවද සහ ඒක ඒ වගේ තියෙන කැරක්ටරිස්ටික්ස් මොනවද? අන්න ඒ වගේ දේවල් කියන පොඩි අයිඩියා එකක් ගත්තා අපි. අපි ඊළඟට කතා කරමු මේ UI UX අපි ඩිසයින් කරන්න, UI එක ඩිසයින් කරන්න දැනට තියෙන ටූල්ස් මොනවද කියලා. ඉතින් දැනට ජනප්‍රිය ටූල්ස් ගොඩක් තියෙනවා. ඒවා අතරින් ජනප්‍රියම සහ ගොඩක්ම කම්පැනිස් යූස් කරන ටූල්ස් ටික මම ඔයාලට කියලා දෙන්න. පළවෙනි එක තමයි figma, දෙවෙනි එක Adobe XD, ඒ වගේම Sketch. ඉතින් මේ වගේනොත් මම පර්සනලි රෙකමන්ඩ් කරන්න ඔයාලට figma ඉගෙන ගන්න කියලා. මොකද දැන් ගොඩක් ඒකට ෆීචර්ස් ඇඩ් වෙලා තියෙනවා, ගොඩක් ලොකු අප්ඩේට්ස් ගිහලා තියෙනවා. ඉතින් මේකත් එක්ක තමයි ගොඩක් කම්පැනි අතරම ඉන්ඩස්ට්‍රි එකේදී වැඩ කරන්නේ. ඉතින් ඒ නිසා මම දිගටම මේ අපේ වීඩියෝ සීරීස් එකම කන්ටිනියු කරන්නේ figma වලින් කොහොමද ඩිසයින් කරන්නේ සහ ඇනිමේෂන් ඒ වගේ ගොඩක් දේවල් ඇඩ්වාන්ස් වෙන බේසික් ටු ඇඩ්වාන්ස් වෙනකම්ම මේ සීරීස් එක අරන් යන්න මම බලාපොරොත්තු වෙනවා. ඒ වගේම වෙබ් ඩෙවලොප්මන්ට් පැත්තටත් අපි යනවා. ඉතින් channel එකත් එක්ක එකතු වෙලා ඉන්න කියලා නැවතත් ඔයගොල්ලන්ට මතක් කරනවා. හරි, අපි දැන් ලොකු අයිඩියා එකක් ගත්තා මේ UI UX පිළිබඳව. අපි ඊළඟ වීඩියෝ එකේදී කතා කරමු figma කොහොමද ඩවුන්ලෝඩ් කරගන්න සහ ඉන්ස්ටෝල් කරගන්න කියලා. ඒ වගේම figma එකේ ඩිසයින් කරන්න පටන් ගන්න නිසා ඒ වගේ තියෙන ටූල්ස් වගේ දේවල් ටිකක් අපි කතා කරමු ඊළඟ වීඩියෝ එකේදී. ඉතින් මේ වීඩියෝ ඔයාලට වැදගත් වුණා කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම මගේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම notification bell icon එකත් ඔයාලා click කරලා තියාගන්න. එතකොට ඔයාලට මම වීඩියෝ එකක් දාපු ගමන් notification එකක් ඔයාගේ phone එකට ගෙන්න ගන්න පුළුවන්. හරි, එහෙනම් හැමෝටම සුබ දවසක්.